ආයුබෝවන්, සුබ මධ්‍යහ්නයක් හැමෝටම. ඔන්න අද දවල් වරුවට ඔයාලා වෙනුවෙන් මගෙන් චූටි පැකේජ් දෙකක් තියෙනවා. උදේ වරුවේ ඔයාලා වෙනුවෙන් දාපු හැම පැකේජ් එකක්ම දැනට අවසන්, සේල් වෙලා අවසන්. ඉතින් මෙතන තියෙන්නේ අද මල් ආසන්න පැකේජස් දෙකක්. මල් ආසන්න පැළ විදිහට ගොඩාක්ම මල් ආසන්න අද හෙට මල් පිපෙන්න ළඟ පැකේජස් දෙකක් තමා මෙතන තියෙන්නේ. ඔයාලා පැකේජ් දෙක බලලා ඔන්න ඔයාලට හොඳයි කියලා තියෙන පැකේජ් එකක් තියෙනවා නම් තෝරගන්න පුළුවන්. ඉස්සෙල්ලා මම පෙන්නන්නම් මේ පළවෙනි පැකේජ් එකට තියෙන්නේ මෙන්න මේ වර්ග. මෙයා නැනෝ රෙඩ් එක්කෙනෙක්. මල් ඔන්න මෙන්න ඔයාලට පේනවා ඇති හොඳටම මල් ආසන්න එක්කෙනෙක්. ඊට පස්සේ මෙන්න මෙයා මිස්ටික් එක්කෙනෙක්. ඊට පස්සේ මෙන්න මේක ජම්බෝ බ්ලැක් එක්කෙනෙක් තියෙනවා. මේවා ඉතින් දුර්ලභ වර්ග ඔයාලා දන්න හැම වෙලේම හම්බෙන වර්ග නෙවෙයි. මෙයා සිසෝ කෙනෙක්. මෙයාත් ගොඩාක් මල් ආසන්න එක්කෙනෙක්. ඊට පස්සේ මෙන්න මෙයා ජගෝ ග්‍රීන් එක්කෙනෙක්. ඉහළ මිලකට ලැබෙන්නේ ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් ජගෝ ග්‍රීන් එකක් මලක් එක්ක 1800න් තමා පටන් ගන්නෙම මිල. ඊට පස්සේ මෙන්න මෙයා බැන්ඩරෝලා මයික්‍රා කියන එක සාමාන්‍යයෙන් අඩුවෙන් සේල් කරපු වර්ගයක්. ඔන්න මයික්‍රා එකෙමුත් පැළයක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේකට ලාවා නොහොත් ෆ්ලේම් වලින් මල් ආසන්න පැළයක් තියෙනවා. ඒත් එක්කම ඔන්න ලිවියම් රෙඩ් වලින් පැළයක් තියෙනවා. ඒ ටිකත් එක්ක පැළ අටක් තමා තියෙන්නේ. පැළ අටත් එක්ක පැළ නවයක් තමා මේ පැකේජ් එකට තියෙන්නේ. මෙන්න මේ සෆාරිය තියෙනවා. ඉතින් මේ සෆාරිය අකමැති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ වටිනාම වටිනා බුගටි රෙඩ් එක මිලදී ගන්න. කවුරු හරි පැකේජ් එක ඕන නම් සෆාරි එපා, මට බුගටි රෙඩ් එකත් එක්ක පැකේජ් එක දෙන්න කියලා ඉල්ලන්න. බලන්න කට්මොල් තියෙන සුපිරිම බුගටි රෙඩ් එකක් මලක් එක්ක ගහක් රුපියල් 2500 3000 කියන මිලවල් වලින් ඇලවෙන එක්කෙනෙක් තමා. ඉතින් වටිනා ගස් ටිකක් තියෙන්නේ. ආපහු ඕනනම් නම් ටික කියන්න. නැනෝ රෙඩ් තියෙනවා, මිස්ටික් තියෙනවා, ජම්බෝ බ්ලැක් තියෙනවා, බැන්ඩරෝලා මයික්‍රා තියෙනවා, ෆ්ලේම් තියෙනවා, ලිවියම් තියෙනවා, ජගුවර් ග්‍රීන් තියෙනවා, සිසෝ තියෙනවා. ඔයාලට සෆාරිය හෝ බුගටි රෙඩ් එකෙන් කැමති එකක් තෝරගන්න පුළුවන්. කොහොම වුණත් පැකේජ් එකට පැළ නවයයි හම්බෙන්නේ. පැළ නවයයි සෆාරිය හෝ කැමති එකක් අයින් කරලා මේකෙන් එකක් මාරු කරගන්න පුළුවන්. හැබැයි මේකේ ඇතුලේ තියෙන එකක් අයින් කරලා මේ දෙකම එහෙම ඇඩ් කරගන්න බැහැ. සෆාරියයි බුගටි රෙඩ් එකයි දෙකම ඇඩ් කරගන්න බෑ. සමහර වෙලාවට ඔයාලගේ ඉල්ලීම් තියෙනවා ඒ විදිහට කරන්න කියලා. ඉතින් ඔන්න ඉල්ලන්න කලින්ම මං කරන විදිහ තමා කීවේ. මේ පැකේජ් එකත් ඔයාලට රුපියල් 8500කට තමා මිලදී ගන්න වෙන්නේ. හොඳ මල් ආසන්න ඉහළම තත්ත්වයෙන් හොඳම ක්වොලිටියෙන් තියෙන පැළ ටිකක් තමා තියෙන්නේ. කැමති කෙනෙක්ට ඔන්න මිලදී ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් ඒත් එක්කම තව පොඩි පැකේජ් එකක් තියෙනවා ගස් 6ක. ඒකත් පෙන්නන්නම්. මෙන්න මෙයා නිව් බ්ලැක්. ඔයාලා දන්නා බ්ලැක් වර්ග එන්න කලින් බ්ලැක් වල රැජිනා තමා නිව් බ්ලැක්. මෙන්න මෙයා ෆෙලිසිටා මල් ආසන්න. මේ ඔක්කොම කඳ පැළ සීසන් කරපුවා. ඒත් එක්ක මෙන්න මෙයා හොට් ලිප් එක්කෙනෙක්. ඒත් එක්කම මෙන්න මේ ලොකුවටම තියෙන පැලේ සකුරා ලීලා එක්කෙනෙක්. ඔන්න ඉතින් අඩු මිලට ඔයාලට පැකේජස් ටික යන්නේ. මෙන්න මෙයා මලක් එක්ක ෆ්ලේම් එකක් තියෙනවා. ඒත් එක්කම මෙන්න මෙයා චූටි පැලයක් ට්‍රිලියන් රෙඩ් එක්කෙනෙක් ඉන්නවා. මේ පැකේජ් එකට පැළ හයක් තියෙන්නේ. පැළ හයක පැකේජ් එක රුපියල් 5000ක් පමණයි. 5000කට තමා මේ පැකේජ් එක යන්නේ. ඉතින් කැමති කෙනෙක්ට ඔන්න ඒ පැකේජ් එක සහ මේ පැකේජ් එක දෙකෙන් කැමති එකක් ගන්න පුළුවන්. දෙකම එක්කෙනෙක් ගන්නවා නම් පොඩි මිල අඩු කිරීමක් කරලා ඔන්න ඔයාලට දෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ පැළ මෙච්ච හරිම නිරෝගිමත් පැළ ඔයාලට ගන්න පුළුවන් අපේ තවානට ආවොත්. ඇත්තටම තෝරලා බලලා දැන් නැති කෙනෙක් ආවොත් ඔයාලට හොඳ දේවල් ටිකක් තෝරලා දෙනවා. ගොඩක් වෙලාවට අපේ තවානේ ගොඩාක් පරණ වර්ග නැහැ. ඉතින් හැම වෙලේම ඔයාලට හොඳ නිරෝගී ගස් ටිකක් ගන්න පුළුවන්. සෙනසුරාදා ඉරිදා දවස්වල අපි ගොඩාක් වෙලාවට ඉන්නවා. කෝකටත් කෝල් එකක් දීලා එන්න. ඉතින් මෙන්න මේ සුපිරි පැකේජ් දෙකෙන් එකක් ඕන නම් ඒකටත් ඔයාලට පුළුවනි අපේ. සුපුරුදු දුරකථන අංකයට කතා කරලා ඇනවුම් වෙන් කරගන්න. මේ පැකේජ් එක රුපියල් 8500ක් සහ මේක රුපියල් 5000ක් වෙන්නේ. එහෙනම් ඔයාලා හැමෝටම වෙනදා වගේම මයිත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝටම ගොඩක්ම ගොඩක් ස්තුතියි. ඔයාලා හැමෝටම සුබ දවසක්.